ආයුබෝවන් සුබ දවසක්. ඔන්න අදත් මම සූදානම් වෙන්නේ මගේ සීතල කොළ පාට ලෝකේ තොරතුරු ටිකක් ඔයාලත් එක්ක බෙදා ගන්න. ජූනි සහ ජූනි කියලා කියන්නේ අපිට තද හුළං සහ අවුරස්න වැඩිම කාලගුණයක් තියෙන මාස තමයි. අනිත් මාසවල නිතරම මීදුම තිබුණට මේ දවස්වල උදේ පාන්දරම අපිට දවස පටන් ගන්නේ හොඳටම ඉර පායලා. ඉතින් මේ පටන් ගන්නෙත් අන්න ඒ වගේ ලස්සන දවසක්. මම මේ වීඩියෝස් ටික අරගත්තේ වැඩට යන්න ලෑස්ති වෙලා පාරට වෙලා ඉන්න ගමන්. මේ තියෙන්නේ දේවත්තට අපේ ගෙදර පේන විදිහ. බස් එකේ එන්න තව ටිකක් වෙලා තියෙන නිසා මම ඔයාලට පෙන්වන්න මෙන්න මෙයාලගේ වීඩියෝ ටිකකුත් අරගත්තා. මේ මල් පැල ඔක්කොම හදලා තියෙන්නේ අපේ ආතම්මා. ආතම්මා දැනට ජීවිතුන් අතර නැහැ. ඒ වුණාට ආතම්ම නැති වුණත් තාමත් එයා අපේ මිදුල ලස්සන කරනවා. අපේ ආතම්මා අපි අතරින් සමු අරගෙන ගියාට තාම එයා අපේ මිදුල ලස්සන කරලා දෙනවා. අපේ ගේ ඉස්සරහින් යන හැමෝගෙම net සිත් පහදවනවා. අපේ ගෙදරට එන යන හැමෝටමත් අපි මල් පැල දෙන්නේ ආතම්මට පින් සිද්ධ වෙන්න කියලා. ඔන්න දැන් මම යනවා. අද මම ඔයාලවත් එක්කන් යන්නම්කෝ මේ පාරේ. හරිම ලස්සනයි. මීදුමයි සීතලයි තියෙන දවස්වලට උදේට නැගිටින්න කම්මැලි හිතෙනකොට මේ පාරේනේ මම වැඩට යන්නේ. මං ආසම පාරනේ කියලා මතක් කරලා කොහොම හරි හිත හදාගෙන මම නැගිටිනවා. ඇත්තටම අවුරුදු 5ක කොළඹ ජීවිතය ගෙව්වට පස්සේ ගමට ඇවිල්ලා මේ විදිහට ජීවත් වෙනකොට දැනෙන සැනසීම ඒක අත්විඳපු අය නම් හොඳටම දන්නවා නේද? ලොකු වාහන තදබදයක් නැහැ. පිරිසිදු ආතේ හුස්ම ගන්න පුළුවන්. ඒ වගේම ජීවත් වෙන මිනිස්සුත් හරිම අහිංසකයි. බලන්නකො ඉස්සරහට මේ ඉන්නේ තේ දළු කඩන ආදරණීය අහිංසක අම්මලා. හෙට මට නිවාඩු දවසක්. ඔහොමම ඉන්න නිවාඩු දවසේ මොකද උනේ කියලා බලමු. ඔන්න අතත් ලස්සනට ඉර පායලා තියෙන්නේ. වලාකුළු අමුතු චිත්‍රකුත් ඇඳලා මේ තියෙන්නේ අපේ කාමරේ චැනල් අරපුවාම ඉස්සරහින් තියෙන දේවත්ත පේන විදිහ. බලන්නකෝ ඔයාලත් ආස වෙයි කියලා මම හිතනවා. ඇත්තටම උදේට මේ view එක බලන්න මං හරිම කැමතියි. උදේ ඉඳන් තිබුණු වැඩ ටික ඉක්මනට ඉවර කරලා හවස් වෙනකොට අපි පන්සල් යන්න පිටත් වුණා. අපේ ගමේ පන්සල හරිම ලස්සනයි. ඔයාලත් එන්නකෝ බලන්න. පන්සල විතරක් නෙවෙයි මේ යන පාරත් ගොඩක් ලස්සනයි. උදේ අවුව තිබුණට හවස් වෙද්දි පොඩ්ඩක් වහින්න වගේ තිබුණා. මේ බලන්නකෝ වලාකුළු කළු පාට වෙලා තියෙන්නේ. ඔන්න අපි පන්සලට ආවා. මේ පේන බෝධිය. ඊට පස්සේ මේ පාර දිගේ උඩට ගිහින් තමයි චෛත්‍යය ළඟට යන්නේ. ඇත්තටම අපේ පන්සලේ මං ගොඩාක්ම යන්න ආසම තැන තමයි චෛත්‍යය. ඔයාලා බලන්නකෝ මං කියන්නේ බොරුද කියලා. එතන මොන තරම් ලස්සනද කියලා. ඈතින් පේන කඳුබඳි දිහා බලාගෙන මේ බෝසෙවණි අඩට වෙලා ඉන්නකොට දැනෙන හැඟීම කියන්න මට නම් වචන මදිති.
ඇත්තටම මට මේ පරිසරය අලුත්. තාම මම මෙහෙට ඇවිල්ලා අවුරුද්දක් විතර තමයි වෙන්නේ. ඉතින් ඒ නිසා මම මේ විඳින අත්දැකීම තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න මම ගොඩක් කැමතියි. ඒ නිසාමයි මම මේ දේවල් මගේ මතක සටහනක් විදිහට වගේම තවත් කෙනෙකුට සතුටක් ගෙන දෙන වීඩියෝවක් විදිහට මේ විදිහට වීඩියෝ කරලා දාන්නේ. මේ ඈතින් පේන කඳු මොනවද කියලා නම් වශයෙන් කියන්න තරම් මම තාම දන්නේ නැහැ. හැබැයි ඉස්සරහට වීඩියෝ එකකින් මං අනිවාර්යෙන්ම මේ පිළිබඳව විස්තර ඔයාලට හොයලා කියන්නම්. ආතම්මගේ මල්ගස් වලින් කඩාගෙන ආපු ඩේලියා මලුයි තවත් මල් වර්ග ගොඩකුයි අපි චෛත්‍යරාජාණන් වහන්සේට පූජා කරලා ගාථා කියලා මෙතන ගොඩක් වෙලා හිටියා. ඇත්තටම මම මේ චෛත්‍යරාජාණන් වහන්සේ දිහා බලාගෙන මට මෙහෙට එන්න උදව් කරපු වැඩ සලස්සපු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා සහ පින් අනුමෝදන් කරනවා. මොකද මට මේ පරිසරය විඳින්න අවස්ථාව ලැබුණේ ඒ නිසානේ. මේ වගේ තවත් ලස්සන තැන් මම මගේ මතක අතරට එකතු කරගන්නවා වගේම ඒක ඔයාලටත් මතකයක් විදිහට එකතු කරන්නට පොරොන්දු වෙනවා. කොච්චර වෙලා හිටියත් වෙලාව ගියා දැනුනෙම නැහැ. දැන් ගොඩක් හවස් වෙලා තියෙන්නේ. ඉතින් ගෙදර යන්න ඕනනේ. ඔන්න ඉතින් අපි ගෙදර ආවා. බලන්නකො එනකොට වෙලා තිබුණ දේ. ඔව් ඔව් ලස්සන දේදුන්නක් පායලා තිබුණා. හැබැයි යා ප්‍රමාණයෙන් පොඩිවට තමයි අපිට පෙවුනේ. වෙනදට නම් ගොඩාක් දිගට පේනවනේ. අද පෙවුනේ මෙන්න මේ ටික විතරයි පැහැදිලිව කැමරාවකට ගන්න පුළුවන් වෙන විදිහට. ඒ ටිකත් ඔයාලට පැහැදිලිව පේනවද දන්නේ නැහැ. ඉතින් මේ දේදුන්නත් දිහා බලාගෙන ඔයාලගේ ආදරණීය ප්‍රාර්ථනාවන් ඉෂ්ට වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරන ගමන් අතට ගිහින් එන්නම්. දෙමාපියන්ගේ හිණි රජු කරන්නට උත්සාහ කරන ඔයාලා හැමෝටම උතුරන්න හරියන්න ඕන.